රයිට් සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ FMFX YouTube channel එකත් එක්ක. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් analysis එකේ පෙන්නුවා buy වෙන්න පුළුවන් zones. ඒ zone එකේ price එක tap වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන. මේක තමයි මම මාක් කරපු OB එක. එතන price එක tap වෙලා තියෙනවා. tap වෙලා structure එකක් break වෙලත් තියෙනවා පේනවා. එතකොට අපි daily ඉඳන් check කරගෙන යනකොට weekly නම් check කරගෙන යනකොට අපේ bias එක තියෙන්නේ buy. weekly uptrend එක ඔයගොල්ලන්ට පේනවා. dailyත් uptrend එක. 4 hours uptrend එක. අපිට last high එකයි low එකයි මේ mark කරලා තියෙනවා. high එක low එක තමයි අපිට දැනට තියෙන. මේ low එක හැදෙනකන් තමයි මම ඉන්දියා ට්‍රේඩ් එකට enter වෙන්න. මේක තමයි දැනට අපිට තියෙන low එක 4 hour time frame එකේ. එතකොට මේ හරිය liquidities තියෙනවා. මෙන්න මෙතන මේ ටිකේ trend line liquidities තියෙනවා. ඔයගොල්ලන්ට මම කියලා දීලා තියෙනවා liquidity මොනවද. ඒ කියන්නේ trend line liquidity කියන්නේ මොකක්ද කියලා මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. එතකොට මෙතන engulf power එක ගොඩක් වැඩි. එකපාරටම මාකට් එක උඩට shift වෙලා තියෙනවා. ඒ නිසා ආයෙමත් මෙහෙ එන්නේ නැහැ buy එකක් ගන්න. අපිට දැන් මාකට් එක තියෙන price එකෙන් buy කරන්න වෙනවා. මොකද මේ account එකත් ලොකු account එකක් නිසා ඒක අපිට ප්‍රශ්නයක් වෙන ඕගොල්ලන්ට මතක ඇති. මේ account එක අපි grow කරගෙන ආවේ $100ක ඉඳන් $5000 දක්වා grow කරගෙන ආවේ. දැන් අපි 5000න් ඉස්සරහා ටාගට් වලට account එක grow කරන්න තමයි හදන්නේ. මෙතන තියෙන trend line liquidity මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න trend line liquidity. මෙතන කට්ටිය sell orders place කරනවා ගොඩක්. ඒ sell orders වල stop losses ටික දෙනෙක්ගේ මේ හරිය තියෙනවා. ඒ කියන්නේ මේ trend line එකේ උඩ තියෙනවා. තව ටික දෙනෙක්ගේ මේ හරිය තියෙනවා. ඊළඟට ආයමත් මාකට් එක සෙල් වෙන්න පුළුවන් අවස්ථාවක් ඔය කට්ටියට පේනවා ඇති. මෙතන තියෙනවා break block එකක්. break block concept එක දන්නවා හැමෝම මම කියලා දීලා ඇති. මෙතනින් stop hunt කරා. stop hunt එක BOS එක ආපහු retracement එක. මේක තමයි break block එක. හැබැයි මම කියලා දීලා තියෙනවා ඔයාලට stop hunt එකයි stop hunt එකෙන් පස්සේ දෙන මෙන්න මේ expansion එකේ මෙන්න මේ movement එකේ BOS එක මදි නම් BOS එක සාමාන්‍යයෙන් ලොකුවට උනේ නැත්නම් ඇත්තටම මෙතන BOS එක පොඩි BOS එකක් තියෙන එක මදි. එහෙම උනේ නැත්නම් මේ උඩ තියෙන OB එකට එන්න පුළුවන් කියලා මෙන්න මේ OB එකට එන්න පුළුවන් කියලා මම ඔයාලට කියලා දීලා තියෙනවා. එහෙම නැත්නම් අපි මාකට් එක සෙල් කරන්නේ මෙන්න මේ හරියෙන්. මේ හරියෙන් සෙල් කරා නම් ඇත්තට මේ ට්‍රේඩ් එක ඉන්වැලිඩ් වෙනවා. ඒකයි මම කියලා දීලා තියෙන BOS එක හොඳට පවර්ෆුල් නම් fair value gap එක තියෙනවා නම් විතරක් මේ හරියෙන් සෙල් එකට යන. නැත්තම් මෙහෙන් තමයි සෙල් කරන්න ඕන. ඒ කියන්නේ ඒ සෙල් එක ගැන මම කිව්වේ මෙතන අපිට අපේ take profit එකෙන් 150ක් විතර අයින් කරන්න ඕන. මොකද මෙතනින් ආපහු මාකට් එක සෙල් වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ වර් එකේ ප්‍රශ්නය නිසා ඔතනින් සෙල් නොවේ මාකට් එකට ඔතන ප්‍රයිස් එකට මාකට් එක කෙයා කරන්නේ නැතුව ඔහොම buy වෙන්නත් පුළුවන්. කොහොම වුණත් මගේ පළවෙනි take profit level එක මෙන්න මෙතන. ඒ කියන්නේ මේ trend line liquidity, external liquidity. ඊට පස්සේ මෙන්න මේ internal liquidity. ඊළඟට ආපහු මෙතන external liquidities. ඔය ටික තමයි මගේ take profit එක. right. හදිසියෙවත් මෙහෙම මාකට් එක තියෙද්දි ආපහු drop එකක් ආවොත් මොකද මෙන්න මෙතන liquidities තියෙනවා. මෙන්න මේ liquidity ගන්න ඔක්කොම මිටිගේටට අයින්න හේතුවක් නැහැ. නමුත් වැරදිලා හරි ආයි ආවොතින් stop hunt එකක් ආවොතින් අපිට පුළුවන් ආයෙමත් මෙන්න මේ zones වලින් buy trade වලට යන්න. මෙතන තියෙනවා වලට පේනවා ඇති low time frame වලින් මෙතන OB එකක් තියෙනවා. 1 hour OB එකක් මෙතන නැහැ. මොකද structure එක break වෙලා නැති නිසා
ඔන්න ඔය විදියට. ඔක hidden OB එකක්. hidden OB මොනවද කියලා මම කියලා දීලා තියෙනවා. බලපු නැති අය හැමෝම ඒ කෝස් එක බලන්න. මෙන්න මෙතනදී ඔයාලට පේනවා හොඳට. මෙතනින් ස්ට්‍රක්චර් එක බ්‍රේක් කරලා 15 මිනිත් එකේ ඕඩර් බ්ලොක් එකක් හැදිලා තියෙනවා. අපිට ඕන නම් ඒක තව ටිකක් රිෆයින් කරගන්න පුළුවන්. මෙන්න මේ හයි එක උඩට ඒත් ඉතින් අර ප්‍රයිස් එකම තමයි. එතකොට අපි එතනට ප්‍රයිස් එක බලලා ලිමිට් එකක් සෙට් කරලා තියෙනවා. ඔන්න ඔය විදියට. ඊට පස්සේ මෙතන අපිට කැමති නම් තමයි මම ට්‍රේඩ් කරන පර්සනල් සිස්ටම් එක මේ. ඔයාලගේ කැමැත්තක් ඔයාලා ට්‍රේඩ් කරන්න. මම නම් මෙතන මේ ලික්විඩිටි වලට අනිවාර්යයෙන්ම ලිමිට් එක ප්ලේස් කරනවා. විදියට. හරි අපි දැන් බලමු ඉස්සරහට මේ ට්‍රේඩ් එක කොච්චර දුරට සාර්ථක වෙයිද, කොහොම ප්‍රොෆිට් එකකට අපිට යන්න පුළුවන් වෙයිද කියලා. මෙන්න මේක තමයි පළවෙනි ටේක් ප්‍රොෆිට් ලෙවල් එක. ඊට ටිකත් මම ඔයාලට මාක් කරලා පෙන්නන්නම්. දෙවෙනි ටේක් ප්‍රොෆිට් එක මේක මාක් කරලා තියෙනවා. තුන්වෙනි එක මේ රතු විතර. එතකොට මේකට අපිට තවත් කන්ෆර්මේෂන් ගන්න ෆිබොනාචි ටූල් එක යූස් කරලා බලන්න පුළුවන්. මේ ලෝ එකේ අපේ ලාස්ට් හයි එකයි ලෝ එකයි තියෙන මෙතන නෙමෙයි. මේ 1 hour ඉන්නේ මේ ෆිබොනාචි දාන්න ඕන 4 hour වල සාමාන්‍ය. මොකද අපි ස්විං එක මාක් කරන ටයිම් ෆ්‍රේම් එකේ, ඒ කියන්නේ 4 hour කියලා හැමතිස්සෙම 4 hour නෙමෙයි. ඔයා ස්විං එක, ඒ කියන්නේ ඔයාගේ ෆැක්ටර් එක හරි ස්විං එක හරි මාක් කරන ටයිම් ෆ්‍රේම් එකේ තමයි ඔයා ෆිබොනාචි ටූල් එක යූස් කරන්න ඕනේ. මේ MT4 වල එහෙම ක්ලියර් ඇනලයිස් කරන්න අමාරුයි. ට්‍රේඩින් view එකේ ඇනලයිස් කරලා වීඩියෝ එකක් දාන්න පුළුවන්. එතකොට ට්‍රේඩ් ටික පේන්නේ නැති නිසා තමයි මම මෙහෙම දාන්නේ. ඔයාලගේ කැමැත්තක් ඔයාලා කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මේක පැහැදිලි නෑ වගේ නම් ඔයාලා කියන්න, කමෙන්ට් කරලා තියන්න. එතකොට මම ඔයාලට ඔයාලගේ අදහසට අනුව මම එහෙම වුණොත් ට්‍රේඩින් view එකෙන් වීඩියෝ එක කරලා දෙන්නම්. මොන හරි සොෆ්ට්වෙයාර් එකක් දාගෙන හරි ඔයාලට ඒක මීට වඩා ගොඩක් දුරට ක්ලියර් වෙන්න පුළුවන්. ඔයාලගේ කැමැත්ත තමයි. ෆිබොනාචි වල මේ ලෙවල් එකක් අපේ TP එක ගාව තියෙනවා. ඊළඟේ හරියටම TP එක උඩින් තව ලෙවල් එකක් තියෙනවා. ඊළඟට අපි ගහපු ලිමිට් වලට ලෙවල්ස් තියෙනවා. ඒක තමයි මේ ෆිබොනාචි ටූල් එකේ තියෙනවා. ෆිබොනාචි නම්බර්ස් කියන ඇත්තටම වටින කන්සෙප්ට් එක. මේක යූස් කරන්න ගන්න පුළුවන් දෙයක් මේකෙන් ගන්න. හැම දෙයකින්ම ගන්න පුළුවන් දෙයක් අරගෙන අදාළ නැති දේවල් අයින් කරලා තමන්ගේ ට්‍රේඩින් ජර්නි එක සක්සස් කරගන්න කියලා තමයි හැමෝටම කියන්න තියෙන්නේ. 2000 years later. අපි මෙතනින් 150ක් ටේක් ප්‍රොෆිට් කරලා ඊටු 150 අයමත් හෝල්ඩ් කරමු අපේ next TP level එකට. අපි උඩින් අරන් තියෙන orders 3 close කරලා අනිත් orders 2 SL profit එකකට අරගෙන හෝල්ඩ් කරමු. TP1 hit වුණාම අනිවාර්යයෙන්ම 150ක්වත් trade වලින් profit අයින් කරන්න ඕනේ. මේ ටික අපි break even කරලා තව ටිකක් ඉස්සරහට හෝල්ඩ් කරලා බලමු. ඉස්සරහට කියන්නේ දෙවෙනි TP එක තමයි මෙන්න මේ zone එක. මේ මෙතනට එකක TP එක දාලා ඊළඟ එකට next TP එක දාමු. Bruh. right ඔන්න ඔක තමයි අපේ දෙවෙනි take profit එක. තුන්වෙනි take profit එක තමයි ඊට උඩින් තියෙන රතු ඉර. කියන්නේ 970. Bruh. එතකොට අපේ සම්පූර්ණ ට්‍රේඩ් එකේ
ටේක් ප්‍රොෆිට් එක පිප්ස් වලින් තියෙනවා 280ක්. පිප් 280ක ට්‍රේඩ් එකක් තමයි මේ අපි අරගෙන තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා කැමති නම් ඒ කියන්නේ ඔයාලගේ අදහස අනුව ඔයාලා මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න. ඔයාලට gold එක, indices, currencies ඒ වගේ pairs වල analysis ඕනේ නම් මට පුළුවන් මම ඉන්න මගේ strategy එකට අදාළව මම ඉන්න direction එක ගැන වීඩියෝ එකක් මට create කරලා daily හෝ weekly හෝ channel එකට update කරන්න පුළුවන්. ඔයාලා ඒක අවශ්‍යයි නම් ඔයාලා comment කරලා කියන්න අපිට මෙන්න මේ pair එකේ next movement එක next analysis එක ඕනේ. එතකොට මම දෙන්නේ ඔයාලට long term bias එකක්. ඒ කියන්නේ bias එකක් මම දෙන්නේ ඇත්තටම buy වෙනවද sell වෙනවද කියලා තමයි මම ඔයාලට කියන්නේ. සහ ඒක යන්නේ accurate එකක් මත. ඔයාලා දන්නවා trading කියන්නේ accuracy එක මත වැඩ කරන දෙයක්. එතකොට මට ඔයාලට දෙන්න පුළුවන් analysis එකකින් මේක දැන් ඔයාලා හිතන උදාහරණයක් විදිහට කෙනෙක් මගෙන් අහනවා මල්ලි gold එකේ next week analysis එක මොකක්ද මොකක්ද කියලා අහනවා. එතකොට මම එයාට analyze කරලා මම වීඩියෝ එකක් දානවා. එතකොට අනිත් අයටත් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වීඩියෝ එකෙන් මම පෙන්නන්නේ කොයි වගේ දෙයක් වෙයිද කියලා දල අදහසක් ගන්න තමයි මම පෙන්නන්නේ. නැත්නම් හරියටම zone mark කරලා හරියටම limit price කියලා එච්චර ලොකු analyze එකක් මට weekly දෙන්න බෑ. මොකද confirmation බලලා තමයි ඔයාලා SMC traders-ලා හරි මොන traders-ලා හරි කමන්නේ ඔයාලා දන්නවා trade එකක් ගන්න ගොඩක් confirmation බලන්න ඕනේ. ඒ confirmation බලන්න live market එක grow වෙන වෙලාවේ තමයි මේ දේවල් කරන්නේ. ඒක නිසා මට පුළුවන් bias එකක් දෙන්න, weekly bias එකක් මොන වගේ දෙයක් වෙයිද කියලා දල අදහසක් ඔයාලට ඕන currency එකක ඕන indices එකක ඔයාලා ඉල්ලන්න මගේ analysis එක මට දෙන්න පුළුවන්. එහෙනම් හැමෝටම ජය වේවා.